මොහොතින් මොහොත වෙනස් වෙන තාක්ෂණය ගැන හොයන ඔයාව ඔන්න අදත් පිළිගන්නවා TechiQ LK අපේ YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්නෙත් වෙනද වගේම Aliexpress ගැන වීඩියෝ එකක්. ඉතින් ගොඩක් කට්ටිය මගේ රික්වෙස්ට් කරලා තිබ්බා කොහොමද කූපන් වලින් බඩු දාන්නේ කොහොමද කියලා. ඉතින් මම ඒක ගැන එක වීඩියෝ එකක් කරා. ඉතින් ඒක මම ගත්තේ ඒ කූපන් එක රුපියල් 300ක වගේ පොඩි කූපන් එකක්. හැබැයි ඉතින් මම අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද ඩොලර් 5 ඒ කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් 1010ක් වගේ මුදලක්. ඉතින් අන්න ඒ වගේ ලොකු මුදලක කොහොමද කූපන් එකක් ගන්න කියන එක ගැන සම්බන්ධව තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් ඔයාලට මේ වැඩේට Brave කියන වෙබ් බ්‍රවුසර් එක අනිවාර්යයෙන්ම ඕන කරනවා. ඉතින් මේ Brave වෙබ් බ්‍රවුසර් එක ඉන්ස්ටෝල් කරගන්න ඩවුන්ලෝඩ් කරගන්න මේ සෙටප් එක ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එක මම පළල ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියෙනවා. ඔයාලා ඒ ලින්ක් එක ක්ලික් කරලා Brave කියන වෙබ් බ්‍රවුසර් එක ඔයාගේ PC එකට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මම මේ කියලා දෙන විදිහට ඔයාට ඔයාගේ ෆෝන් එක යූස් කරලා මේ ඩොලර් 5 කූපන් එක ගන්න පුළුවන්. ඉතින් ඔයා ෆෝන් එකෙන් යූස් කරනවා නම් ඉතින් ඔයාට පුළුවන් Brave app එක දාගන්න. Android iPhone දෙකටම මේ Brave app එක support කරනවා. හොඳයි ඉතින් දැන් මම Brave browser එක open කරගෙන tab දෙකක් අරගෙන ඉන්නේ. එකක් temp mail tab එක, අනිත් එක තමයි Aliexpress site එකේ tab එක. ඉතින් temp mail ගැන කිව්වොත් temp mail කියලා ඔයාලා search කරන්න. temp mail කියලා search කරාට පස්සේ ඔයාට ගොඩක් temp mail website පෙන්නනවා. එකකින් ඔයා කැමති එක තෝරගන්න. ඕන එකකින් ඔයාලට temp mail එක කියන temporary mail දෙනවා inbox එකත් එක්කම. ඉතින් ඔයා ෆෝන් එකෙන් දානවා නම් ඔයාට සිද්ධ වෙනවා temp mail app එකක් ගන්න. ඉතින් ඔයා Play Store එකට හරි App Store එකට හරි ගිහලා temp mail කියලා search කරන ඕන තරම් app තියෙනවා. ඉතින් ඔයා ඉස්සෙල්ලා Brave browser එක open කරගෙන උඩ තියෙන ඉරි ගෑලි තුන උඩ click කරලා new private window එකක් open කරගන්න ඕනේ. ඉතින් දැන් මම මේ window එක open කරගෙන තියෙන. ඉතින් ඔයාලට උඩ බලා ගන්න පුළුවන් කණ්ණාඩි දෙකක මාක් එකක්. ඒ මාක් එක එන්නේ අපි private tab එකේ ඉන්නකොට විතරයි. අනිවාර්යයෙන්ම ඔයා private tab එකක් open කරගෙන තමයි මේ account එකේ ඉඳන් හදා ගන්න තියෙන්නේ. හොඳයි ඉතින් දැන් මම මගේ account එකක් හදා ගන්නවා මුලින්ම. ඉතින් මම මෙතන join කියන බටන් එක උඩ click කර ගන්නවා එක පාරක්. ඊට පස්සේ මම මගේ එහා පැත්තේ tab එකේ තියෙන temp mail website එකට යනවා. website එක ගියාට පස්සේ මෙන්න මෙතන වෙබ්සයිට් එක යාලා නමක් දීලා තියෙනවා. මම ඒ නම copy කරගෙන මෙතන paste කරගන්නවා. paste කරගෙන මම මගේ account එකට password එකකුත් දානවා. ඉතින් මේවා නම් මම ඔයාලට කියලා දීලා තියෙන්නේ අනිත් වීඩියෝ එක. ඉතින් මම ඒක නිසා වැඩිපුර මේ ගැන කතා කරන්නේ නැහැ. ඉතින් මම මේ විදියට මගේ account එකට අලුත් password එකක් දානවා. දාලා මම මගේ account එක create කරගන්නවා. ක්‍රියේට් කරගත්තට පස්සේ අපිට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක එන්නේ අපේ ටැබ් මේල් එකේ තියෙන ඉන්බොක්ස් එකට. ඉතින් ටැබ් මේල් සයිට් එකේම ඉන්බොක්ස් කියලා ඇති ඕනම ටැබ් මේල් සයිට් එකක ඒක තියෙනවා. ඇප් එකේ තියෙනවා. ඉතින් එතෙට ආපු ඊමේල් චෙක් කරන්න. ඊමේල් චෙක් කරලා පස්සේ අපිට වෙරිෆිකේෂන් කෝඩ් එක බලා ගන්න පුළුවන්. අන්න ඒ කෝඩ් එක මෙන්න මෙතන ටයිප් කරන්න තියෙන. ඉතින් Aliexpress වලින් කලින් item ගත්තු කට්ටිය මේවා අනිවාර්යයෙන්ම දැනගන්න ඕන. මම කලින් වීඩියෝ ගැනත් කලින් වීඩියෝ වල මේ ගැන කිව්වා. ඉතින් ඔයාලා කලින් වීඩියෝ බැලුවේ නැත්නම් මම මගේ channel එකේ playlist එකක් හදලා තියෙනවා. ඒ playlist එකේ මුල සිට අගට බැලුවොත් ඔයාලට Aliexpress එකේ සියලුම දේවල් ගැන හොඳ වැටහීමක් ගන්න පුළුවන්. ඉතින් මම මගේ ඒ අංක ටික verify කරගෙන මම මගේ email එක verify කරගන්නවා. ඒ කියන්නේ මම temporary email එක මම මෙතෙද්දි verify කරගන්නවා. හොඳයි ඉතින් දැන් අපේ account එක create වෙලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේ account එක verify කරගන්න. verify කරගන්නවා කියන්නේ අපේ phone number එකට verify කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මම ඒකට ආයිත් sign in කියන බටන් එක උඩ මෙන්න මෙතන click කරගන්නවා. click කරගත්තට පස්සේ අපිට ආයිත් අර email එකයි password එකයි දෙන්න තියෙනවා. ඉතින් මම අර email එකයි password එකයි දෙකම දෙනවා. හොඳයි ඊට පස්සේ මම sign in බටන් එක උඩ click කරනවා. click කරාට පස්සේ අපි යනවා Alibaba group member center එකට. ඒ කියන්නේ මේක verify කරගන්න ඕන තැනට. ඉතින් මේ වගේ slide bar එකක් එනවා. මම ඒකත් slide කරලා submit කරගන්නවා. submit කරගෙන ටිකක් වෙලා ගියාට පස්සේ මෙයාලා අපෙන් phone number එක ඉල්ලනවා. ඉතින් දැන් ඔන්න අපිට phone number එක ඉල්ලනවා. ඉතින් මෙතෙද්දි ඔයාලා verify now කියන එක උඩ එකපාරක් click කරන්න. click කරලා ඔයාගේ phone number එක දෙන්න.
හොඳයි ඉතින් දැන් මම මෙතන මගේ ෆෝන් නම්බර් එක ටයිප් කරගන්නවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක දිග වැඩි නම් ඔයා දන්න දේවල් කොටසක් මේ වීඩියෝ එකේ ඔයාලට තියෙනවා නම් ඔයාලට පුළුවන් ටයිම් ස්ටැම්ප් ඒ කියන්නේ මම ටයිම් ස්ටැම්ප් වගේක් දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් අන්න ඒවා යූස් කරලා මේ වීඩියෝ එකේ අවශ්‍ය නැති තැන් ටික විතරක් ස්කිප් කරලා ඔයාලට අවශ්‍ය දේවල් විතරක් බලන්න. ඉතින් මම මෙතන මගේ වෙරිෆිකේෂන් කෝඩ් එක ගන්න මම මෙතන click here to verification code කියන තැන මම එකපාරක් click කරගන්නවා. click කරගෙන ඔයාලා බලන්න ඔයාගේ දීපු ෆෝන් නම්බර් එක තියෙන ෆෝන් එකේ ඔයාලට අනිවාර්යයෙන්ම වෙරිෆිකේෂන් කෝඩ් එකක් ඇවිල්ලා තියෙනවා. අන්න ඒ කෝඩ් එක මෙන්න මෙතන ටයිප් කරන්න ඕන. හොඳයි ඉතින් මම මේ කෝඩ් එක දැන් මේ විදිහට ටයිප් කරගෙන සබ්මිට් කරගන්නවා. සබ්මිට් කරලා පස්සේ අපේ account එක verify වෙනවා. දැන් මම මෙතන සබ්මිට් කියන බටන් එක උඩ ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ ටිකක් වෙලා ගිහිල්ලා මෙන්න මෙතන sign in now කියලා open success කියලා message එකක් එනවා. ඉතින් මම මෙතන sign in now කියන එක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරලා ටිකක් වෙලා loading කියලා වැටිලා අපි අපේ Aliexpress site එක ලොග් වෙනවා. අපි verify කරපු account එකේ. හොඳයි ඉතින් ආයිත් අපිට sign in වෙන්න තියෙනවා. ඉතින් මම ආයිත් මගේ email එකයි password එකයි දීලා sign in වෙනවා. ඉතින් මේ ගැන ඔයාලා කලින්ම දැනුවත් වෙන්න ඇති. මොකද මම කලින් වීඩියෝ වලත් මේ ගැන ගොඩක් සඳහන් කරලා තියෙන නිසා. ඉතින් ආයි මතක් කරනවා වීඩියෝ එක දිග වැඩි නම් ඔයාලා පුළුවන් time stamp choose කරන්න. ඉතින් ඒකත් ආයි මතක් කරනවා. ඊට පස්සේ මම ආයිත් මෙතන sign in බටන් එක උඩ ක්ලික් කරලා මම මගේ account එකට ආයි log වෙනවා. ඉතින් මේ විදිහට තමයි account එකක් verify කරගන්න. ඉතින් මම මුලින් ඉඳන් මේක කිව්වේ දන්නේ නැති කෙනෙකුටත් එක්ක දැනගන්න. ඉතින් වීඩියෝ එක දිග වෙනකන් චුට්ටක් සමාව ඉල්ලන්න ඕන. හොඳයි ඉතින් දැන් වීඩියෝ එකේ හොඳම හරියට තමයි අවිල්ලා තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද අපේ $5 account එක ගන්නෙ කොහොමද කියලා. හොඳයි ඉතින් දැන් මම ඔයාලගේ browser එකට එන්න. browser එකට ඇවිල්ලා right click කරලා inspect කියලා එකක් ඇති. අන්න ඒක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ අපේ මේ වෙබ් පිටුව හැදිලා තියෙන HTML ඒ කියන්නේ Java HTML code ටික එනවා. අන්න එතන එක තැනක ඇති අපේ mobile phone එකේ icon එකක්. දැන් මම මෙන්න මෙතන click කරන icon එක උඩ click කරලා ඔයාගේ browser එක එකපාරක් refresh කරගන්න. refresh කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ web browser එකේ mod එක අපේ mobile phone එකේ web browser mod එකට convert වෙනවා. ඒ කියන්නේ අපි phone එකෙන් බලන විදියට තමයි මේකේ අපිට පෙන්වන්නේ. ඉතින් එතන bonus buddies කියලා එකක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදියට coupon ආවොත් ඔයාලා අනිවාර්යෙන් close කරන්න නැත්නම් වැඩි හරියන්නේ නැහැ. ඉතින් මම මෙතන bonus buddies කියන එක උඩ එකපාරක් click කරගන්නවා. click කරගෙන චුට්ටක් load වෙලා අපි මෙයාලගේ jackpot කියලා තැනකට යනවා. ඉතින් මෙතන open කියලා බටන් එකක් තියෙනවා. මම අන්න ඒ open කියන බටන් එක උඩ එකපාරක් click කරගන්නවා. ඉතින් මෙතනින් තමයි අපිට coupon ගන්න තියෙන්නේ. bonus buddies use කරලා තමයි අපි coupon ගන්න. ඉතින් ඔන්න දෙම්මඩ හම්බෙලා තියෙනවා 1383.80ක coupon එකක්. ඒ කියන්නේ $5ක coupon එකක් තමයි දැන් මට අහුවෙලා තියෙන්නේ. හොඳයි ඉතින් දැන් මම ඒ coupon එක use කරලා දැන් මම item දෙකක් ගන්න තමයි හිතන් ඉන්නේ. ඉතින් මම මෙතන account වලට ගිහින් ඔයාලට පෙන්නන්නම් මට හම්බෙච්ච coupon එක මොකක්ද කියලා. ඉතින් මම මෙතන account වලට යන්නම් මගේ user account එකේ. ඉතින් account වලට යන්නම් මම මේ විදියට සමාන coupon වලට යන්නම්. coupon වල ඔයාලට බලා ගන්න පුළුවන් 2013ට first order only coupon එකක් හම්බෙලා තියෙනවා. ඒ කියන්නේ අපිට මේ coupon එක use කරන්න පුළුවන් අපි buy කරන පළවෙනි item එකට විතරයි. පළවෙනි order එකට විතරයි මේ coupon එක අපිට use කරන්න පුළුවන්. ඉතින් ඒක මතක තියාගන්න. හොඳයි ඉතින් දැන් මම item දෙකක් තෝරගෙන තියෙනවා මගේ cart එකට දාගෙන තියෙනවා. ඉතින් cart එකට දාගද්දි ඔයාලා ගානට balance වෙන item දෙකක් තෝරගන්න select කරගෙන ඒක cart එකට දාගන්න. cart එකට දාලා ඒ ඔක්කොම select කරගෙන buy now කියන select කරගෙන place order එක දෙන්න කලින් ඔයාලා අනිවාර්යයෙන්ම බලන්න ඔයාගේ ගානට coupon එක balance වෙනවද කියලා ඔයාගේ pocket එකේ තියෙන ගානට. ඉතින් මේ විදියට balance කරගෙන තමයි දැන් මං ඉන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මට ගෙවන්න තියෙන රුපියල් 4ක් වගේ පොඩි ගාණක් මේ item දෙකටම. ඉතින් මං මේ item දෙක තෝරගෙන ඉස්සෙල්ලාම මං ඒ ටික select කරගන්නවා. මං තෝරගත් item දෙක select කරගෙන මම මෙතන
මට දැන් කලින් කිව්වා වගේම මට 0.02 ඩොලර් ගෙවන්න ඕන. ඒ කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් 4යි. මම මෙතන ප්ලේස් ඕඩර් කියන තැන උඩ එකපාරක් ක්ලික් කරගන්න. අපි එක පාටම ගෙවන්න යන්නේ. අපි ඉස්සෙල්ලම කරගන්න ඕන අන්පේයිඩ් දාගන්න එක. ඉතින් මම අන්පේයිඩ් දාගන්න හැටි ගන්න සවිස්තරාත්මක වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් ඒක බලන්න ඕනේ. මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්නම් අන්පේයිඩ් දාගන්න හැටි. ඉතින් අපි ඉස්සෙල්ලම අපේ ඇඩ්‍රස් එක මෙතන ටයිප් කරගන්න ඕනේ. ඉතින් මෙතන contact කියන නම ඔයාගේ නම දෙන්න. ඉතින් මෙතන මොබයිල් නම්බර් එක තියෙනවා. එතෙද්දී ඔයාගේ මොබයිල් නම්බර් එක දෙන්න. ඊට පස්සේ මෙතන ඇඩ්‍රස් කියන තැන ඔයාගේ ගෙදර ඇඩ්‍රස් එක දෙන්න. ඉතින් එහා පැත්ත කොටක් තියෙන එක ඔප්ෂනල් ඔප්ෂන් එකක්. ඒක ඔයාලා කැමති නම් පුරවන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ ස්ටේට් ප්‍රොවින්ස් කියන තැන ඔයාගේ නගරයයි ඊට පස්සේ ඔයා ඉන්න පළාතයි ඊට පස්සේ ශ්‍රී ලංකා කියලා දෙන්න. ඊට පස්සේ සිටි කියන තැන ඔයාගේ නගරය දෙන්න. ඊට පස්සේ පෝස්ටල් කෝඩ් කියන තැන ඔයාගේ සිටි එකේ පෝස්ටල් කෝඩ් එක දෙන්න. ඉතින් ඔයා ඇඩ්‍රස් එක ෆිල් කරගත්තට පස්සේ ඔයා කලින් ලොග් වෙච්ච ෆෝන් එකෙන්ම එහෙම නැත්නම් ලොග් වෙච්ච SIM එකෙන්ම ඔයාලා මේ ඕඩර් එක දාන්න හදනවා නම් ඔයාගේ මොබයිල් data off කරගෙන ආයිත් on කරන්න. ඒ කියන්නේ එයාප්ලෑන් මෝඩ් එකට දාගෙන ආයිත් මෝඩ් එක ඕෆ් කරන්න. එහෙම නැත්නම් ඔයාගේ Wi-Fi router එකේ password එක reset කරන්න. අපි unpaid දාන්න කලින් හොඳයි. ඊට පස්සේ මම මෙතන payment method කියන තැන උඩ click කරලා web money කියන එක උඩ click කරලා මම මෙතන confirm කියන බටන් එක උඩ එකපාරක් click කරගන්නවා. දැන් අපි unpaid දාගන්න යන්නේ web money වලින් තමයි අපි unpaid දාගන්නේ. ඉතින් ඒක උඩ චුට්ටක් වෙලා ඒ web money select කරලා මම මෙතන place order කියන එක උඩ එකපාරක් click කරගන්නවා. click කරගත්තට පස්සේ අපි ලින්ක් වෙන්නේ web money කියන platform එකට. ඒ කියන්නේ web money වලින් තමයි අපි දැන් ගෙවන්න යන්නේ. ගෙවන්න නෙමෙයි යන්නේ ඇත්තටම කිව්වොත් unpaid දාගන්න. ඉතින් මේ වගේ තරු ලකුණක් ඇවිල්ලා චුට්ටක් වෙලා ගියාට පස්සේ අපි web money ළගේ play master කියන වෙබ්සයිට් එකට අපි link වෙනවා. link වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට load වෙනවා. load වුණාට පස්සේ මෙන්න මෙතන click කරන්න එයාලගේ website එකට යන්න. වෙබ්සයිට් කියන තැනට උඩ ඔයා ලින්ක් කරන්න. ලින්ක් කරගත්තට පස්සේ ටිකක් වෙලා ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට එක. මෙන්න මෙතනදී ඔයාට දෙන්න තියෙන්නේ බොරු ඊමේල් ඇඩ්‍රස් එක. බොරු ඊමේල් ඇඩ්‍රස් එකක් හරි මොකක් හරි වචනයක් හරි මොකක් හරි ෆේක් දෙයක් මෙතන ටයිප් කරන්න. ඉතින් මම මෙතන බොරුවට ඊමේල් ඇඩ්‍රස් එකක් ටයිප් කරගන්නවා. ටයිප් කරගෙන ඔයාලට මෙන්න මෙතන යට තියෙන ඉලක්කම ඔන්න ඔතන කොට්ටේ ටයිප් කරන්න තියෙන්නේ. ඉතින් මම මෙතන යට තියෙන ඉලක්කමත් මම මෙතන ටයිප් කරගන්නවා. ටයිප් කරගෙන go to payment කියන එක උඩ එකපාරක් ක්ලික් කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට error message එකක් එනවා. ඉතින් error message එක ආවා කියන්නේ අපේ unpaid දාගෙන ඉවරයි කියන එකට. ඉතින් මම ආයෙත් ඒක back වෙනවා ඔයාලට පෙන්නන්න මම unpaid දාගත්ත එක. ඊට පස්සේ මම දැන් හදන්නේ මගේ account වලට යන්න. මම දැන් account වලට ගිහින් පෙන්නන්න මම unpaid දාපු තැන. හොඳයි මම දැන් account වලට එන්නම්. දැන් මම account වල අරට බලා ගන්න පුළුවන් චුට්ටක් වෙලා ගියාට පස්සේ මගේ account එකේ අරට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන unpaid කියන තැන මම select කරගත්තු item දෙකට හරියන unpaid කියන තැන උඩ දෙකේ ඉලක්කමක් ඇටලා තියෙනවා. ඉතින් මම unpaid කියන එක උඩ එකපාරක් click කරලා මම ඔයාලට පෙන්නන්නත් එක්ක මම මේ unpaid කියන එක උඩ එකපාරක් click කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි මං අර සිලෙක්ට් කරගත්ත item දෙකට unpaid වැටලා තියෙනවා. ඉතින් දැන් unpaid වැටුණාට පස්සේ අපිට පැය 4ක් 5ක් ගියාට පස්සේ තමයි අපි pay කරන්න ඕන. නැත්නම් අපේ card එක track වෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් මම දැන් පැය 4කට පස්සේ 4 hours later මං එනවා මගේ payment එක කරන්න. ඉතින් මම මෙතන pay now කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරගන්නවා. ක්ලික් කරගෙන මම මගේ bank card එකේ details මෙතන ඇඩ් කරගන්නවා. ඉතින් දැන් අපි web money ද මොකද්ද නෙවෙයි තෝරන්න ඕන. අපි දැන් තෝරගන්න ඕන web money නෙවෙයි credit and debit card කියන option එක තමයි අපි දැන් මෙතන තෝරගන්න ඕන. ඉතින් මම දැන් එතන තෝරගෙන ඒවල දෙන්න ඕන මෙන්න මෙතන. ඊට පස්සේ card holder එකේ නම දෙන්න ඕන. ඊට පස්සේ ඔයාගේ expire වෙන date එක දෙන්න ඕන. ඒ වගේම ඔයාගේ රහස්‍ය අංකය දෙන්න ඕන. ඔයාගේ card එකේ තියෙන card එකේ පිටිපස්සේ තියෙන. ඉතින් ඒවා ඇඩ් කරගන්න. ඇඩ් කරගෙන මං ඕකේ කියන බටන් එක උඩ ක්ලික් කරාට පස්සේ payment successfully කියලා මැසේජ් එක ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔන්න මම ඔයාලට 100%ක්ම කියලා දුන්නා කොහොමද ඩොලර් 5 කූපන් එක කරගන්නේ. කූපන් එක අරගෙන කොහොමද unpaid දාන්නේ. unpaid දාලා කොහොමද ඒ
unpaid දාපු එක ගෙවන්නේ ගෙවලා කොහමද success කරගන්නේ A to Z මම මේ වීඩියෝ එකෙන් කතා කරා. ඉතින් ඔයාලා මොකද්ද මේ වීඩියෝ එක ගැන හිතන්නේ? ඉතින් වීඩියෝ එක චුට්ටක් දිග වුණා. ඒ ගැන පොඩ්ඩක් ස්ටෝරි කියන්න ඕන. ඉතින් මේ වීඩියෝ තමයි $5 කූපන් එකක් AliExpress එකෙන් buy කරගන්නේ දිනාගන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට රුපියල් 2කට නැති බඩු ගෙන්න ගන්න පුළුවන් ලංකාවට. ඒ වගේම ඔයාලා දැන් මතක තියාගන්න අනිවාර්යයෙන්ම ඔයා Brave browser එක use කරගන්න. Brave browser එක install කරගන්න බැරි නම් මම තව recommend කරන browser එකක් කියනනම් ඒක තමයි Mozilla Firefox කියන browser එකත් හොඳයි මේ වැඩේට. ඒ වගේම අනිවාර්යෙන් temporary mail use කරන්න කූපන් ගන්න වැඩේට temporary mail use කරාට කිසිම අවුලක් නැහැ. email නම් email use කරත් කමක් නැහැ. ගොඩක් වෙලාවට email වල security reason නිසා අපිට bonus buddies ගන්න හම්බෙන්නේ නැහැ. ඒ ගැනත් මතක් කරමින් තව වැදගත්ම දෙයක් කතා කරන්න ඕන. ඒක තමයි ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක උඩ click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් මොනවද මේ වීඩියෝ එක ගැන හිතෙන්නේ? ඔයාලාට මේ වීඩියෝ එකේ මොන හරි දෙයක් ඉගෙන ගත්තද? ඉතින් සියලුම අදහස් චෝදනා අනිවාර්යයෙන්ම comment bar එකේ comment කරගෙන යන්න. එහෙනම් ඉතින් සියලු දෙනාටම සුබ දවසක්.